අපි අපේ ඒ වගේ මේ දේශීය වෙදකම, ආයුර්වේද වෙදකම, පාරම්පරික වෙදකම පණ වගේ රැකගත යුතු දෙයක්. ඒ නිසා අපේ දේශීය පාරම්පරික ඖෂධ නොයෙක් ඖෂධ නිෂ්පාදන කරලා අපිට අපේ ගුරු ආචාර්යතුමන්, මව් දෙමව්පියන්, වැඩිහිටියන් අපිට අවවාද අනුශාසනා කරලා තියෙනවා එයින් මානවයාට එය මේ යහපතක් කරන්නේ කියලා. ඒ නිසා අපි සමාජයට අපි මේ විදිහේ දේවල් කැප වෙලා, අප වෙලා, ඒ වගේම කටයුතු කරන්නට මා අදහස් කරගත්ත නිසා නාරම්පනාව පාරේ මේ මගේ ආයුර්වේද බෙහෙත් ශාලාවක් පවත්වාගෙන ගිහින් ඒ වාගේ යනවා. ඒ වායෙන් මුදලට සීමා නොකර ඒ වගේම ඔවුන්ගේ කැමැත්ත අනුව ඔවුන්ගේ හිත සතුටු කරමින් රෝගී තත්ත්වයක් සුවපත් කර දෙමින් මම ධනයට බලයට නෙවෙයි වැඩ කරන්නේ. මම බොහොම කැමති ඒ අය සුවපත් වෙනවා දකින්නයි මගේ ආසාව. ඒ නිසා ඒ කටයුතු කිරීමට මට මගේ පාරම්පරික වෛද්‍යාචාර්ය මහත්මයන් දෙමාපියන්ගෙන් පරම්පරාවලින් ලැබී තිබෙනා වූ මහා කළු කුමාර තෛලය විශේෂයෙන් මම භාවිතා කරනවා. ඒ වගේම රෝග ගණනාවක් සුව කරන්න පුළුවන්. ඒ වගේම සන්නි 18ටම රෝග සන්නි 18ටම ඒකෙන් විශාල ප්‍රතිඵල ලබා දීලා තියෙනවා. ඒ වගේම ඒ තෙල් බෙහෙත් වලින් විශාල ප්‍රයෝජනය මම ලබාගෙන තියෙන සතුටෙන් රෝගීන් සුවපත් කරලා තියෙනවා. ඒ නිසා මම මගේ ආදරණීය ගෞරවනීය ගුරු ආචාර්ය මණ්ඩලයටත් දෙමව්පියන්ටත් පාරම්පරික සියලුම වෛද්‍යාචාර්ය මහත්මයාත් මම පින් දීමෙන් යුතුව මගේ සන්තෝෂය ප්‍රකාශ කරනවා මේ අවස්ථාවේදී. මහත්තයා.